are warmly welcome to Saman Yapa YouTube channel. Today I am going to teach you a very good, very essential sentence pattern that can be used in your day-to-day conversation. ඔයාලා සියලු දෙනාම Saman Yapa YouTube channel එකට බොහොම සාදරයෙන් පිළිගන්නවා. අද දවසේදී මම ඕගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ ඉංග්‍රීසි කතා කරද්දී එදිනෙදා භාවිතයේදී අත්‍යවශ්‍ය වන වාක්‍ය රටාවක් සම්බන්ධව. Who told you? කවුද ඔයාට කිව්වේ? Who කවුද told කිව්වා you ඔබ එහෙම නැත්නම් ඔබට. මෙතනදී වාක්‍ය තුලදී අර්ථ ගන්නවන්නේ මේ විදිහටයි. Who told you? කවුද ඔයාට කිව්වේ? අපි මේක ඉස්සරලාම පාඩම් කරගන්න ඕනේ. ඉන් අනතුරුව අපි ඒක ටිකක් දීර්ඝ කරගන්නවා මේ විදිහට. Who told you to do something? යමක් කරන්නට. අපි මේ විදිහට ඒක දීර්ඝ කරගන්නවා උදාහරණ සහිතව. Who told you to go there? Who told you? කවුද කිව්වේ ඔයාට to go යන්නට? To go මේක to go කියන්න එපා. අපි ඒ විදිහට ඉංග්‍රීසි උච්චාරණය කරන්නේ නැහැ. To go, to play, to dance වැනි ක්‍රියාපදයක් අපි දැන් භාවිතා කරනවා. Who told you to go? කවුද ඔයාට යන්න කිව්වේ? Who told you to come? කවුද ඔයාට එන්න කිව්වේ? Who told you to leave? කවුද ඔයාට පිටත් වෙන්න කිව්වේ? Who told you to do? කවුද ඔයාට කරන්න කිව්වේ? Who told you to write? කවුද ඔයාට ලියන්න කිව්වේ? Who told you to read? කවුද ඔයාට කියවන්න කිව්වේ? Who told you to make? කවුද ඔයාට හදන්න කිව්වේ? Who told you to cook? කවුද ඔයාට උයන්න කිව්වේ? දැන් ඕගොල්ලන්ට මේ වාක්‍ය රටාව හොඳින් පැහැදිලි ඇති. කවුද ඔයාට යන්න කිව්වේ? Who told you to go? කවුද ඔයාට එහෙ යන්න කිව්වේ? Who told you to go there? කවුද ඔයාට ටවුන් එකට යන්න කිව්වේ? Who told you to go to the town? කවුද ඔයාට ඉස්කෝලේ යන්න කිව්වේ? Who told you to go to school? කවුද ඔයාට අද ඉස්කෝලේ යන්න කිව්වේ? දැන් අපි හිතමු නිමාඩු දවසක්. එහෙම නැත්නම් ඒ වගේ දවසකදී මේ ළමයා මොන හරි කාරණාවක් සඳහා ඉස්කෝලේ යනවා. එතකොට කියනවා වැඩිහිටියෙක් ඔයාට කවුද අද ඉස්කෝලේ යන්න කිව්වේ? Who told you to go to school today? Who told you to go to school today? කවුද ඔයාට එහෙ යන්න කිව්වේ? Who told you to go there? කවුද ඔයාට එහෙ තනියෙන් යන්න කිව්වේ? Who told you to go there alone? අපි එතනදී භාවිතා කරන්නේ alone හුදකලාව තනියම කියන අර්ථය. Who told you to go alone? Who told you to go there alone? කවුද ඔයාට එහෙ යන්න කිව්වේ තනියෙන්? කවුද ඔයාට මෙහෙ එන්න කිව්වේ? Who told you to come here? Who told you to come here? කවුද ඔයාට මෙහෙ එන්න කිව්වේ අද? Who told you to come here today? Who told you to come here today? කවුද කිව්වේ ඔයාට මේක කරන්න කියලා? Who told you to do this? Who told you to do this? කවුද ඔයාට කිව්වේ මේක අදම කරන්න කියලා? Who told you to do this today itself? Who told you to do this today itself? කවුද ඔයාට ඒක එතනින් තියන්න කිව්වේ? කවුද ඔයාට ඒක එතනින් තියන්න කිව්වේ? Who told you to put it there? Put it there. Who told you to put it there? කවුද ඔයාට ඒක එතනින් තියන්න කිව්වේ? Who told you to put it there? කවුද ඔයාට මේක හදන්න කිව්වේ? Who told you to make this? Who told you to make this? කවුද ඔයාට මේක කන්න කිව්වේ? Who told you to eat this? Who told you to eat this? කවුද කිව්වේ ඔයාට එහෙම කරන්න කියලා? කවුද කිව්වේ ඔයාට එහෙම කරන්න කියලා? Who told you to do so? Who told you to do so? කවුද කිව්වේ ඔයාට එහෙම කියන්න කියලා? Who told you to say so? Say so එහෙම කියන්න. Do so එහෙම කරන්න. දැන් අපි බලමුද මේ වාගේ වාක්‍යයක් නැතාර්ථයෙන් කොහොමද කියන්නේ කියලා.
කවුද ඔයාට මෙහෙ එන්න එපා කිව්වේ? Who told you not to come? හොඳට මතක තියාගෙන ඉන්න don't කියලා භාවිතා කරන්න බෑ මේ වෙලාවේදී. එතනදී අපි භාවිතා කරන්න ඕනේ to go, to play, to dance වැනි ක්‍රියාපදයක් ඇතුළත් මේකට කියනවා to infinitive verb එකක් කියලා. මෙන්න මේ වගේ එකක් නැතාර්ථයට හැරවීමේදී අපි not එකතු කරන්න ඕනේ අන්න ඒ යෙදුමට මුලින්. To go එකට මුලින් තමයි අපි not භාවිතා කරන්න ඕනේ. වෙන කිසිම වචනයක් ඒ වෙනුවට භාවිතා කරන්න එපා. පැහැදිලිද? එහෙනම් to go, not to go. To play, not to play. To dance, not to dance. ඔය විදිහටයි ඒක නැතාර්ථයට හැරවෙන්නේ. ඒ වෙලාවේදී ඕගොල්ලෝ don't භාවිතා කරන්න එපා. right. අපි දැන් වාක්‍යයක් හදමු. කවුද කිව්වේ ඔයාට මෙහෙ එන්න එපා කියලා? නැවත මතක් කරගමු. කවුද ඔයාට කිව්වේ මෙහෙ එන්න කියලා? ඒ වාක්‍ය ඉස්සර කියලා එමු. Who told you to come here? Who told you to come here? කවුද ඔයාට මෙහෙ එන්න කිව්වේ? කවුද ඔයාට මෙහෙ එන්න එපා කියලා කිව්වේ? Who told you not to come here? කවුද ඔයාට එහෙ යන්න එපා කියලා කිව්වේ? Who told you not to go there? Who told you not to go there? කවුද ඔයාට ඉස්කෝලේ යන්න එපා කියලා කිව්වේ? Who told you not to go to school? කවුද ඔයාට මේක කපන්න කිව්වේ? Who told you to cut this? කවුද ඔයාට මේක කපන්න එපා කියලා කිව්වේ? Who told you not to cut this? කවුද කිව්වේ මේක ලියන්න එපායි කියලා? Who told you not to write this? Who told you not to write this? කවුද ඔයාට කිව්වේ උයන්න එපා කියලා? Who told you not to cook? කවුද ඔයාට කිව්වේ සෙල්ලම් කරන්න එපා කියලා? Who told you not to play? Who told you not to do so? කවුද ඔයාට කිව්වේ එහෙම කරන්න එපා කියලා? කවුද ඔයාට කිව්වේ එහෙම කියන්න එපා කියලා? Who told you not to say so? Who told you not to say so? කවුද ඔයාට ඉංග්‍රීසියෙන් කතා කරන්න එපා කිව්වේ? Who told you not to speak in English? Who told you not to speak in English? කවුද ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න එපා කිව්වේ? Who told you not to learn English? කවුද ඔයාට කිව්වේ මාත් එක්ක කතා කරන්න එපා කියලා? කවුද ඔයාට කිව්වේ මාත් එක්ක කතා කරන්න එපයි කියලා? Who told you not to speak with me? Who told you not to speak with me? කවුද ඔයාට කිව්වේ ඒගොල්ලන්ව ඇසුරු කරන්න එපා කියලා? Who told you not to keep company with them? Who told you not to keep company with them? Keep company. ආශ්‍රය කරනවා, ඇසුරු කරනවා. Who told you not to keep company with them? කවුද ඔයාට කිව්වේ ඒගොල්ලන්ව ආශ්‍රය කරන්න එපා කියලා? right. එහෙමනම් මේ වාක්‍ය රටාව ඉතාම හොඳින් පැහැදිලි වෙන්නට ඇති. එහෙමනම් යථාර්ථයේදී who told you to do? නැතාර්ථයේදී who told you not to do? ඔන්න ඔය ආකාරයෙන් මේ වාක්‍ය රටාව නිර්මාණය වෙනවා. ඕගොල්ලෝ එදිනෙදා භාවිතය සඳහා ඉතාම වැදගත් වෙන මේ වාක්‍ය රටාව හොඳින් අවබෝධ කරගෙන මතකයේ තියාගෙන වාක්‍ය Tamanට අවශ්‍ය විදිහට නිර්මාණය කරමින් පුහුණු වීම අකණ්ඩව කරන්නට ඕනේ. Tamanට අවශ්‍ය මොහොතේදී භාවිතා කරන්න නම් හොඳින් පුහුණු වෙලා සූදානම් කරගෙන තියාගන්න ඕනේ. So I am coming back soon with an interesting lesson, especially sentence patterns or something like that. Anyway, thank you very much for being with me. I am coming again. Till then, have a nice day.